ಕೂಡ ಆಸನೆಯ ಗಂಪಹ ದಿಶಿಕೆ ಅಪಿಟ ಸುವಿಶೇಷಿ ಆಸನೆಯ ಮಿನುವಂಗುಡ ಆಸನೆ ತಮೈ ಗಂಪಹ ದಿಶಿಕೆ ಆಂಡುವೆ ನಾಯಕ ಇನ್ನಿ ಮಿನುವಂಗುಡ ಆಸನೆ ತಮೈ ಮಿನುವಂಗುಡ ಚಂಡಿಯ ಪಾವುಗೆ ದವಸಕ ಪಾವುಗೆ ದವಸಕ ತಮಂಗೆ ಗೋಲೋಟಿಕ ಕೇವಲ ಅಪೆ ಮೇ ವೇದಿಕಾ ವಿನ್ನ ಸಹೋದರಿ ಕುಟ ಕೇಳ ತಿಬುಣ ಅಮತಿ ತುಮ ಲಂಗ ಇನ್ನವ ಕೇಳ ಅಪೆ ಸಹೋದರಿ ದೀಲ ತಿಬ್ಬ ಉತ್ತರ ಮುಕದ್ದ ಅಮತಿಟ ಕಿಯನ್ನ ಮಮ ಭಯ ಉನಾ ಕೇಳ ಅಮತಿಟ ಕಿಯನ್ನ ಮಮ ಭಯ ಉನಾ ಕೇಳ ಬಲಾಗಣ್ಣ ಪ್ರಸನ್ನ ಒಯಾಗೆ ಅಗನಗರ ಇಂದಲ ಮಾಲಿಮಾ ವ್ಯಾಪಿ ಜಾತಿಕ ಜನಬಲ ವ್ಯಾಪಿ ಮೆನ್ನ ಮಿನುವಂಗೊಡ ಅಭಿಯೋಗಯ ಎಲ್ಲ ಕಲ್ಲ ತಿವೆನವಾ ಮಿನುವಂಗೊಡ ಅಭಿಯೋಗಯ ಮಿನುವಂಗೊಡ ಅಭಿಯೋಗಯ ಒಯಾ ಪಾವುಗೆ ದವಸ ಕವಿಲ್ಲ ಮೆ ನಗರಟ ಅವಿಲ್ಲ ಅಪಿ ದಕ್ಕ ಪೊಡಿ ಸೆಲ್ಲ ಮದ್ದಾಳ ಯನವಾ ಮತಕ ತಿಯಾಗನ್ನ ಪ್ರಸನ್ನ ಒಯಾಗೆ ಒ ಸೆಲ್ಲಂ ಒಲಟ ಮಿನುವಂಗೊಡ ಜನತಾವ ಭಯ ಉಣು ಯಟ ಉಣು ಯುಗಯ ಅವಸಾನ್ ಯುಗೆ ಅವಸಾನ್ ಯುಗೆ ಅವಸಾನ್ ಎನಿಸ ದಂತಿಯನ್ನೆ ಮೇರಟೆ ಪುರವಸಿಯಂಗೆ ಯುಗಯ ದಂತಿಯನ್ನ ಮೇರಟೆ ಜನತಾವಗೆ ಯುಗಯ ನವತ ಏ ದೂಷಿತ ಯುಗಯಟ ಮಿನುವಂಗುಡ ಒಯಾಟ ಹ್ಯಾಂಡಲ್ ಕರನ್ನ ಬ್ಯಾ ಮಹತ್ಯು ಅಪಿ ಏಕ ಕೇನ ಒಬ್ಬಟ ಅಪಿ ಒಟ ಏಕ ಕೇನವ ಎನಿಸ ಕಪ್ಪಂ ಅರಗಿನ ಅಪಿ ಆಹಲತೆನ ಇತಿಹಾಸ ವ್ಯಾಡಿಮ ದಡೆ ಕಾಪು ಅವರದು ಹತರಕಟ ಅಚ್ಚಿತವು ಸ್ಥಿರದನುವಂ ಲಭಮಿಗಿನ್ನ ಕಪ್ಪಂ ಪ್ರಸನ್ನ ಮಹತ್ಯಟ ಅಪಿ ಕೇನವ ತವದು ರಟಾತ್ ಮಾಲಿಮಾವೆ ಸಹೋದರರು ಪಸುಪಸ ಹಂಬಾಗಿನ ಗಿಲ್ಲ ಏಕೈಕ ಸೆಲ್ಲಂ ದಾನ್ನ ಪಾಕೇಲ ಅಪಿ ಆಟ ಕೇನವ ಅಪಿ ಆಟ ಕೇನದ ಮಿನುವಂ ಕೂಡ ಒಯಾಗೆ ನಗರ ಇಂದಲ ಎನಿಸಾದ ದಸ ದಾಸ್ ಗಣನ ಮಿನುವಂ ಕೂಡ ನಗರಟ ಏಕರಾಶಿ ವೇಳ ಮಾಲಿಮಾವ ತೆಕ್ಕ ಜಾತಿಕ ಜನಬಳವಿಗೆ ತೆಕ್ಕ ಅತ್ತಲ್ ಬಂದಗೆ ನಿನ್ನ ಅಭ್ಯಾದರಣೀಯ ಪುರವಸಿ ಅಂಟ ಓ ಅಪಿ ಕೇನವ ಅಭಿಯೋಗ ಬಾರಗಣ್ಣ ಅಪಿ ಸೂದಾನಂ ಗಂಪಾ ದಿಶಿಕೆ ಮಿನುವಂಗುಡ ಆಸನೆಯ ಇಹಲಿನ್ಮ ಮಾಲಿಮಾವ ಲಕುಣ ಸನಿಟುವನ್ ಕರನ್ನ ಹೊಸವಾತ ಬಣ್ಣ ಅಭಿಲಾಸಿ ಉಳುವಣ್ಣ ಪ್ರಜಾತಂತ್ರವಾದೀವ ಚಾಂದವಳಿಂ ಇದು ಮೆರ ಬಲೆ ನತುವ ಹ್ಯಾಪಿಲ ಬಲವು ಓಗೊಳ್ಳಂಗೆ ಮೆರ ಬಲೆಟ ದಮ್ಮೆ ರಟೆ ಜನತಾವ ಯಟತ್ತೆನ್ನೆ ನಾ ಕೇನಕ ಅಪಿ ತಾಮ ಪಹದಿಲಿವ ಕ್ಯಾಂಡೋನ ಮೆರ ಯುಗಯ ಮೆರ ಬಲಯ ಅವಸಾಂ ಎನಿಸ ಅಪಿಟ ತಿಯನ ಲೋಕು ವಗಕೀಮಾಕ್ ಅಪಿಟ ತಿಬೆನ ಲೋಕು ವಗಕೀಮಾಕ್ ಮಿನುವನ್ ಗೊಡ ಒಬಟ ಮಿನುವನ್ ಗೊಡ ಒಬಟ ತಿಬೆನ ಲೋಕು ವಗಕೀಮಾಕ್ ಅಪಿ ಮಾವುಬಿ ಮಾದ ಹತರಾತಿಂ ವಿನಾಶ ಕರಲ ತಿಬೆನ್ ಹತರಾತಿಂ ವಿನಾಶ ಕರಲ ತಿಬೆನ್ ಮಿನುವನ್ ಗೊಡ ಒಬ ತಮುನ್ನಾಸಿಲ ಅಪಿ ದನ್ನವ ಅತಿಶಯ ದುಷ್ಕರ ತತ್ವ ತುಳ ಇನ್ನ ಲಂಕಾವ ಎನಿ ತಮ ಪುರಸಿಕ್ ವಗೇವ ಅದ ಮಿನುವಂಗುಡ ಅಪಿಟ ಮಿನುವಂಗುಡ ಆಸನೆ ಅಪಿಟ ತಿಬುನ ಸಿಯಲು ಆರ್ಥಿಕ ಯಾವಸ್ಥ ಅಹಿಮೇಲ ತಿಬೆನವ ಅದ ಅಪಿಟ ಅಪೇ ಬುಲತ್ತಿಕ ವಗಾ ಕರಗಣ್ಣ ವಿದ್ಯಕ್ ನೇ ಪೋಹರ ಮೇಲೆ ಅಧಿಕ ಇಲ್ಲ ಅದ ಅಪಿಟ ಅಪೇ ಅನ್ನ ಸಿಟಿಗೆ ವಗಾ ಕರಗಣ್ಣ ವಿದ್ಯಕ್ ನೇ ಎಟಿಗೆ ಅಳವಿ ಕರಗಣ್ಣ ವಿದ್ಯಕ್ ನೇ ಎನಿಸ ಅಪಿ ಇತಾಮ ಅರ್ಬುದೇಕರ ಗಿಲ್ಲ ತಿಬೆನ್ ಏ ವಿತರಕ್ ನೇಮೈ ಅಪಿ ದನ್ನ ಮಿನುವಂಗುಡ ಪ್ರದೇಶ ಜಪಾನೆನ್ ವಿವಿಧ ಅಮತರ ಕೊಟಾಸ್ ಗಿನಲ್ಲ ವಾಹನ ಅಮತರ ಕೊಟಾಸ್ ಅಳವಿ ಕರಪು ವ್ಯಾಪಾರಿಕ ಮಹತ್ವರು ವಿಶಾಲ ಪ್ರಮಾಣಕ್ಕೆ ಇನ್ನವ ಏಸಿಯರು ದಿನ ತದ ಅಸರನು ಇಲ್ಲ ಇನ್ ಅಪಿ ಅಹನೋ ಮೇ ಪಾಲಕ ಹಿಂಗೆ ಅಪಿ ಅಹನೋ ತಮುನ್ನಾಸಿಲಗೆ ಮಿನುವಂಗುಡ ಆಸನೆ ಕೇಳಕೇನ್ ಅನ್ನ ಸಿವಲಟ ಬುಲತ್ ಒಲಟ ಏ ವಗೆ ಕೆಸೆಲ್ ಒಲಟ ಪೊಲ್ ಒಲಟ ಇತಾಮತ್ತೊಂದ ಭೂಮಿ ಭಾಗ್ಯ ಇತಾಮತ್ತೊಂದ ಭೂಮಿ ಭಾಗ್ಯ ಮೋನವಾದ ಮೇ ಪಾಲಕೋ ಮೇ ಗೌಡು ಅವರದು ಹತ್ತಪ ಅತುಲೆ ಆಸನಿಟ ನಾಯಕತ್ವದೇನ ಅಮತಿವರ ಅತುಲು ಮೇ ನಾಯಕ ಮುಣಾದ ಯಾರ್ತಿಕ ನಗಾಸಿಟು ಅನ್ನಕಲೆ ಕಿಸಿಯು ಅಕ್ನ ಅನ್ನ ಜಾತಿಕ ಜನಬಳವೆಗೆ ಮಾಲಿಮಾವ ಆಂಡು ಅಕ್ಕಟತೆ ಅಪಿ ಸಾಹತಿಕ ನೋಬಟ ಓ ಒಬ್ಬ ಆರ್ಥಿಕ ಶಕ್ತಿ ಮತ್ತರನ್ನ ಏ ಆರ್ಥಿಕ ವೆಡಪಿಲಲ ಹ್ಯಾಕಿಯಾವ ಜಾತಿಕ ಜನಬಳವೆಗೆ ಸತುವ ತಿಯನವ ಏ ವೆಡಪಿಲಲ ತೆಕ್ಕ ತಮೈ ಅದ ಅಪಿ ಒಬ್ಬ ಹಮೋಟ ಅವಿಲ್ಲ ತಿಯನ್ ಎನಿಸ ಅಪಿ ಒಬ್ಬಟ ಇಲ್ಲನವ ತವ ದುರಟಾತ್ ತವ ದುರಟಾತ್ ಜಾತಿಕ ಜನಬಳವೇಗೆ ಮಾಲಿಮಾವ ಸಮಗೆ ನೋಡು ಸಿಯಲು ದಿನ ಅಪಿ ಏಕರಾಶಿ ಕರಮು ಅಪಿ ಸಿಯಲು ದಿನ ಏಕರಾಶಿ ಕರಮು
ඔවුන්ගේ යකඩ සපත්තුවට යට වෙලා බියට පත්ලා ඉන්න සියලු දෙනාට ධෛර්යය දෙමු ධෛර්යය දීලා ඔවුන් අපේ එක රාශි කරන්න කටයුතු කරමු ඒ වගේම අපි දන්නවා ඒ වගේම අපි දන්නවා දැන් ජාතික ජන බලවේගයේ ඒ වගේම අපේ ආසනෙ කියලා කියන්නේ මම ගියා ඔබේ ආසනෙ අපි දන්නවා ඉතාමත් ඉහළ විශිෂ්ට ගල් කැටයම් නිර්මාණ කරුවන් ඉන්නවා ගල් කැටයම් නිර්මාණ කරුවන් ඉන්නවා ලෝකේ පුරා ඕනේ නම් අපනයන කරන සමත් ඉතා විශිෂ්ට නිර්මාණ කරුවන් ඉන්නවා අද ඔවුනොත් ඔවුන්ගේ රැකියා අනතුරුට ලක් වෙලා තිබෙනවා ඒ නිසා අපිට තිබෙන ලොකු වගකීමක් ජාතික ජනබලයේ අපි මාලිමාවේ අපි මේ වගකීම බාර දෙන්න මේ වගකීමට උර දෙන්න ඉදිරිපත් උනේ මේ බිඳ වැටුණු දේශය යලි නගා සිටවන්න ඔබේ ආර්ථිකය යලි නගා සිටවන්න එවෙනුවෙන් අපි සියලු දෙනාම එක්වමු අත්වල් බැඳගමුයි කියලා අපි ඉල්ලා සිටිනවා ඒ වගේම තමයි වචනයක් දෙකක් කියන්න ඕන දැන් අපි දන්නවා ආණ්ඩුව පරිහානියට ලක් වෙනකොට ඉතිහාසයේ පුරාම සිද්ධ වෙච්ච දේ තමයි පවතින ආණ්ඩුව පිරිහෙනකොට ජනතාවගෙන් අප්‍රසාදයට පත් වෙනකොට පාර්ලිමේන්තු ඔලු ගෙඩි ගානෙන් වැඩි විපක්ෂය අනිත් පැත්තේ ඊළඟ ආණ්ඩුව හදන්න සූදානම් වෙලා කසපුට ගාගෙන හිටියා. හැබැයි දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් අපේ රටේ ඔලු ගෙඩි ගානෙන් වැඩි විපක්ෂයේ සජිත් ජලනි බලවේගයේ දැන් හොඳටම තක්බීර් වෙලා ඉන්නේ. හොඳටම තක්කුමිල්ල තක්කුමුක් වෙලා ඉන්නේ. අපි දැක්ක පහුගිය දවසක දෙහි අත්ත කණ්ඩ ඉඳගෙන නේද ඒකේ නායකයා සජිත් ප්‍රේමදාස මඩාවලාද තොගයක් මුදාහරිනවා. අපි සජිත්ට කියනවා සජිත් මඩින් නෙවෙයි ගොඩින් එන්න. අද ජනවාරි මාසේ 29 වෙනිදා පසුගිය ජනවාරි මාසේ 3 වෙනිදා අභියෝග කර අනුර දිසානායක සහෝදරයා පුළුවන් නම් එන්න විවාදයකට එන්න කියලා කෝ දවස් 26ක් ගත වෙලා තිබෙනවා. හුම් කියන්නේ නැ මේ කියන්නේ නැ එනිසා අපි අද මේ බිනුවන්ගොඩ වේදිකාව ඉඳගෙන කියනවා තනින් තන ගිහිල්ලා එක එක මඩවල් දාගන්නේ නැතුව පුළුවන් නම් ඒ අභියෝගේ මාර ගන්න ෆේස් ටු ෆේස් මූණට මූණ ඒ අභියෝගයට මූණ දෙන්න ඉදිරිපත්ෙන් අර අහිංසක ගොවි ජනතාව ටිකක් තියාගෙන ඒ අම්මා තාත්තට නොතේරෙන භාෂාවෙන් එක එක දේවල් කිය කියා අන්න ඒ ජනතාවට විවිධ කයි කතන්දර කියමින් තිබෙනවා ඒ වගේම අපි දැක්ක අය කියනවා එයා ළඟ ඉන්නවලු හොඳ බඩුවක් එයා ළඟ ඉන්නවලු නේද ෆීල් වාශ කෙනෙක් එයාට බාර දෙනවලු රාජපක්ෂලා රාජපක්ෂ හොරුවල්ලන් අපි එයාට කියන්න ඕන පුළුවන් නම් ඉස්සෙල්ලා පෙන්නන්න ඔයාගේ වේදිකාවෙ ඉන්න හොරු ටික පුළුවන් නම් බස්සලා පෙන්නන්න රාජපක්ෂ හොරුවල්ලන්න කලින් රාජිතල කිරියල්ලල හැරිසන්ල මේ ඔක්කොම ඉන්න වේදිකාවේ තියාගෙන කියනවා රාජපක්ෂ හොරුවල්ලනවලු මාලිමාවේ අපි එන්නේ රාජපක්ෂ හොරුවල්ලන්න විතරද නෑ මේ දෙතුන් පැත්තෙම හතර පහ පැත්තෙම ඉන්න හොර තක්කඩි ටිකට දඬුවම් කරන්න හොරා කාපු දේවල් අත්පත් කරගන්න ඒ හැම දෙයක්ම නැවත රටේ ජනතාවට පවරලා දෙන්න තමයි මාලිමාවේ අපි එන්නේ. ඒ නිසා අපිට මේ රට විනාශ කරපු එකේ ප්‍රශ්නේ තියෙන්නේ රාජපක්ෂලා එක්ක විතරක් නෙමෙයි. රාජපක්ෂලා එක්ක සජිත්ගේ කලින් නායක රනිල් එක්ක සජිත්ලා එක්ක තව එක එක ජාතියේ පෙරමුණු වටවගෙන එන හැමෝම එක්ක අපිට තියෙනවා මේ ප්‍රශ්නේ. ඒ නිසා මාලිමාවේ ආණ්ඩුවක් රැඩිකල් නොගොසින් හදලා ඒ ගනුදෙනුව බේරගන්න අපි රැසි එදාට සජිත් ඔයාට ඔයාගේ වේදිකාවෙ ඉන්න ගොඩක් අය ඉතුරු වෙන්නේ නැහැ ඒ නිසා අපි කවුරුත් එකතු වෙලා අද මේ මිනුවන්ගොඩදී අපි රටටම ලෝකෙටම හොඹ පණිවිඩයක් දීලා තිබෙනවා සුබ පණිවිඩයක් දීලා තිබෙනවා 21 නාම යෝජනාව අවසන් වුණා මේ වගේම 22 වෙනිදා අපි බියගමදී දැවැන්ත සමුළුවක් තියලා නාම යෝජනා පාවලින් පස්සේ බියගම ලෞලි ක්‍රීඩාංගණය එකම හිස් ගොඩක් බවට පත් කරාද මිනුවන් ගොඩ අලිස් පාක් එක අතුරු සිදුරු නැතුව පෙරිලා තිබෙනවා ඇයි එකක් රටේ අනාගත අභියෝගේ බාර ගන්න ඊට පස්සේ ඊට කලින්
අන්නේ අභියෝගේ බාර ගන්න කලින් අපිට එනවා ලබන මාර්තු 9 මාර්තු 9 එනවා අපිට තවත් අතිශය වැදගත් ඡන්දයක් දිනයත් හොඳයි 9 දිනය මේ රටේ ජනතාව විවිධ ජයග්‍රහණ ලැබපු දිනයක් ඒ මාර්තු 9 අන්න අපිට තිබෙනවා මිනුවන්ගොඩ මේ ඉන්නවා නියමෝ ටික අපි අහන ඔබෙන් මෙතෙක් ප්‍රාදේශ සභාව පාලනය කරපු මෙතෙක් නගර සභාව පාලනය කරපු කණ්ඩායමද වේදිකාව ඉන්න විවිධ හැකියාවන් දක්ෂතාවෙන් තියෙන කණ්ඩායමද ඒ නිසා අද අරගලේ තියෙන තරඟේ තියෙන අද සටන තියෙන්නේ කණ්ඩායම් දෙකක් අතරේ එක පැත්තකින් ඉන්නවා මේ විනාශයන්ට හවුල් වෙච්ච විවිධ විදියට හවුල් වෙච්ච අද විවිධ ස්වාධීන වෙස්මුණු දාගෙන යන කණ්ඩායම් අනිත් පැත්තෙන් ඉන්නවා මේ වේදිකාව ඉන්න මාලිමාව ලකුණෙන් මේ මාලිමාව ලකුණෙන් එළමෙන ප්‍රාදේශ සභා නගර සභා ඡන්දෙට ඉදිරිපත් වෙලා ඉන්න අපේ කණ්ඩායම් එසේ අපි ඔබට සහතික වෙනවා අපි ඔබට සහතික වෙනවා මේ මාර්තු 9 ඡන්දෙන් ජයග්‍රහණය කරන්නේ අන් කිසිවෙක් නෙවෙයි මිනුවන්ගොඩ ප්‍රාදේශ සභාව සියලු කොට්ටාස මාලිමාවෙන් ජාතික ජන බලවේගය ජයග්‍රහණය කරනවා ඒකට අද මේ හොඳම සාක්ෂිය මිනුවන්ගොඩ නගර සභාව අපි දිනවමු මාලිමාව ලකුණ මේ සභා දෙකම රටේ ජනතාවට ඔබේ ජනතාවට මේ ප්‍රදේශ ජනතාවට වැඩදායි සභාවට පත් කරමු වංචාව දූෂණය නතර කරන එක පටන් ගමු එතනින් කාර්යක්ෂම සභාවන් බවට පත් කරමු අපි අපේ සභාවන් දෙකම අපි ඔබට සාතික වෙනවා අන්නේ සභාවන් දෙක හොඳට ගොඩ නගලා මේ රටේ ජනතාවට ආදර්ශවත් සභාවන් බවට පත් කරන්න අපිට පුළුවන්කම තියෙන හැකියාව තියෙන සදා ඕනෝටත් වඩා හැකියාව දක්ෂතාවයේ සහිත කණ්ඩායමක් අපි ඔබට ඉදිරිපත් කරලා තිබෙනවා ඒ නිසා ලබන මාර්තු 9 අපි ඓතිහාසික ජයග්‍රහණයක් සනිටුහන් කරන දිනයක් බවට පත් කරමු ඒ දිනය දූෂිතයෙන් තොර රටක් හදන දිනයක ආරම්භය බවට පත් කරමු ඒ දිනය අවුරුදු 75ක් තිස්සේ මාරුවෙන් මාරුවට පක්ෂ දෙකක් විනාශ කරපු මේ රට මුදව ගන්න ආරම්භය තියෙන දිනේ බවට අපි පත් කරමු ඒ දිනය දූෂිතයන්ට දඬුවම් කරන පාලනයක් නොබෝ දිනකින්ම මේ රට තුල ආරම්භ කරනවා කියන ඒ සංඥාවනිකුත් කරන දිනේ බවට අපි පත් කරමු අද වෙනුවෙන් මිනුවන්ගොඩ ආසනේ පුරාම වේදිලා විසිරලා ඉන්න අද දවසේ අපිත් එක්කත්වල් බැඳගත්ත අද මේ අවස්ථාවට සම්බන්ධ නොවුණා නම් කිසි කෙනෙක් ඒ සියලු දෙනා එකට සම්බන්ධ කරගෙන අපි ඔවුන් එක මිටකට ඒක රාශි කරගෙන මේ රට මේ හොර තක්කඩින්ගෙන් මේ දූෂිතයන්ගෙන් මේ කප්පම්කරුවන්ගෙන් මේ කුඩු ව්‍යාපාරිකයන්ගෙන් මුදව ගමු ඒ වෙනුවෙන් ඔබට නායකත්වය දෙන්න රටට නායකත්වය දෙන්න ජාතික ජන බලවේගය අපි මාලිමාවේ අපි සූදානම් ඒ වෙනුවෙන් ඔබ සියලු දෙනාම සූදානම් වෙමු අත්ල් බඳ ගමු මාලිමාව ඉහලින් මොසා තබුමි කියන ආරාධනය කරමින් මම ඩිනේනවා ඔබ සියලු දෙනාටම ජය වේවා